හායි යාළුවනේ. අද මම ඔයාලට කියලා දෙන්නේ Android හෝ iPhone ඕනෙම එකක තියෙන Google Photos app එකෙන් වීඩියෝ ස්ටෙබිලයිසේෂන් කරගන්න විදිය. මුලින්ම ඔයාලගේ ෆෝන් එකේ තියෙන Google Photos app එක ඕපන් කරලා හදාගන්න ඕනේ වීඩියෝ එක සිලෙක්ට් කරගන්න. පහළ තියෙන එඩිට් කියන බටන් එක පාරක් ටැප් කරන්න. දැන් වීඩියෝ එකේ පල්ලෙහා ලෙෆ්ට් සයිඩ් එකේ තියෙන ස්ක්වෙයාර් අයිකන් එක, ඒ කියන්නේ ස්ටෙබිලයිස් අයිකන් එක පාරක් ක්ලික් කරන්න. ප්‍රොසෙස් වෙන්න තප්පර කීපයක් යාවි. ඒක ඉවර වුණාම ඔයාලට පෙනෙයි වීඩියෝ එකේ ෂේක් එක අයින් වෙලා ගොඩක් ස්මූත් වෙලා තියෙනවා. අන්තිමට සේව් කොපි කියන එක දුන්නාම වැඩේ ඉවරයි. පොඩි ටිප් එකක්. වීඩියෝ එකක් ස්ටෙබිලයිස් කරද්දි වීඩියෝ එකේ දාර පොඩ්ඩක් ක්‍රොප් වෙනවා. ඒ නිසා වීඩියෝ එක රෙකෝඩ් කරද්දි ටිකක් ඈතට කරලා, ඒ කියන්නේ zoom out කරලා රෙකෝඩ් කරගන්න එක ගොඩක් හොඳයි. මේ ට්‍රික් එක ඔයාට උදව් වුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. මේ වගේ තවත් වීඩියෝස් බලන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.